හරි. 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 රයි ළමයි. එතකොට දැන් අපි මේ වෙනකොට 10 වසරට අදාළව ඕගොල්ලොන්ගේ සෙකන්ඩ් ලෙසන් එකට අදාළව සෙකන්ඩ් ලෙසන් එකේ මේ අපි දැන් මේ වෙනකොට කතා කරගෙන යන්නේ මතක උපාංග හා සම්බන්ධයෙන්. හරිද? එතකොට දැන් මෙමරි ඩිවයිසස් වලට අදාළව මේ වෙනකොට අපි ඒවට මතකද අපි ගිය සතියේ කතා කරා. සෝරි ගිය සතියේ නෙමෙයි අත්‍තරම ඊට කලින් සතියේ ගිය සතියේ ක්ලාස් එක කරන්න උනේ නෑනේ. ඊට කලින් සතියේ අපි කතා කරා මතක උපාංග අපිට ප්‍රධාන වර්ග කීයකට බෙදන්න පුළුවන් කියලාද දෙකකට බෙදන්න පුළුවන් කියලා කතා කරා. හරිද? මොනවාද වර්ග දෙක? එකක් ඇවිල්ලා ප්‍රාථමික මතක අනිත් වර්ගය ඇවිල්ලා ද්විතීයික මතක. හරිද? එතකොට අපි එතනදී කතා කරා ප්‍රාථමික මතක කියන්නේ මොනවාද සහ ද්විතීයික මතක කියන්නේ මොනවාද කොහොමද මේ දෙන්න වෙනස් වෙන්නේ? ඔන්න ඔය කාරණා සියල්ල අපි එතනදී කතා කරලා අවසන් කරා. හරිද? එතකොට අද අපිට කතා කරන්න තියෙන්නේ දැන් ඔයාලට මතකද අපි අවසානයේ ද්විතීයික මතක කොටස පටන් අරගෙන තමයි මොනා කරේද? අපේ පාඩම නතර කරලා තින්නේ මේ වෙනකොට. හරිද? එතකොට අපි මේ වෙනකොට ඉන්නේ මෙන්න මේ ස්ථානේ. මෙන්න මෙතන තමයි අපි දැන්ට නතර කරලා තියෙන්නේ. ඔයාලට මතකද අපි අවසානයේ ද්විතීක මතක වර්ග සම්බන්ධයෙන් කතා කරන්න පටන් ගත්තා. ද්විතීක මතක එහෙම නැත්නම් අපි කියනවා secondary storages. ද්විතීක මතක secondary storages වලට අදාළව හරිද? secondary storages වලට අදාළව ද්විතීක මතක අපිට කීයක් ඉගෙන ගන්න තියෙනවා කියලා අපි කිව්වද? ද්විතීක මතක වර්ග තුනක් යටතේ අපිට ඉගෙන ගන්න තියෙනවා කියලා කිව්වා. වර්ග තුනක්. secondary storages category තුනක්. වර්ග තුනක්. එකිනෙකට වෙනස් වුණාද පළවෙනි වර්ගය? චුම්බක මාධ්‍ය උපාංග. චුම්බක මාධ්‍ය උපාංග. අපි මේකට කියනවා magnetic media device. magnetic media device කියලා මම ලියන්න යන්නේ නැහැ. හරිද? දෙක ප්‍රකාශ මාධ්‍ය උපාංග. ප්‍රකාශ මාධ්‍ය උපාංග අපි මේකට කියනවා optical media devices. optical media devices. තුන්වෙනි ආකාරය ඇවිල්ලා ඝන තත්ත්ව මාධ්‍ය උපාංග. මේ ඝන හරි ඝන තත්වයේ උපාංග අපි මේවට කියනවා solid state devices. හරිද? ඔන්න ඔය වර්ග තුන යටතේ තමයි අපිට මොනා කරන්න තියෙන්නේද? අපිට මොනා ඉගෙන ගන්න තියෙන්නේද? අපිට ද්විතීක ආචාර්ය ඉගෙන ගන්න තියෙන්නේ මේ වර්ග යටතේ. එතකොට මේ වෙනකොට අපි චුම්බක මාධ්‍ය උපාංග සියල්ල සහ චුම්බක මාධ්‍ය යටතේ අපිට ඉගෙන ගන්න තියෙන දෘಢ තැටිය හා සම්බන්ධයෙන් හાર્ඩ් ඩිස්ක් එක හා සම්බන්ධයෙන් මේ වෙනකොට අපි කතා කරලා ඉවරයි. හරිද? ඒ කියන්නේ හાર્ඩ් ඩිස්ක් එක ගැන ඔයාට හොඳ පැහැදිලි කිරීමක් කරලා තිනවා එක්සෑම් එකට මොන විදියට ප්‍රශ්න ඇහුවත් ලියන්න පුළුවන් වෙන ආකාරයට. හරිද? එතකොට අද අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රකාශ මාධ්‍ය උපාංග සහ ඝන තත්ත්ව මාධ්‍ය උපාංග හා සම්බන්ධයෙන්. හරිද? රයිට්. මේ බලන්නකෝ. මේ ප්‍රකාශ මාධ්‍ය උපාංග අපි මෙතනින් වැඩේ පටන් ගමුකෝ. ඔප්ටිකල් මීඩියා ඩිවයිසස්. මේ මන්දට අපි කියනවා ප්‍රකාශ මාධ්‍ය උපාංග. දැන් අපි මේ කොටස පටන් ගනිද්දිම කතා කරා දැන් මේ විදියට ද්විතීක ආචයන එහෙමත් නැත්නම් පරිගණකයේ ස්ථීරවම දත්ත ගබඩා කරලා තියාගන්න භාවිත කරන උපාංග. හරිද? පරිගණකය තුල ස්ථීරව දත්ත ගබඩා කරලා තියාගන්න භාවිත කරන උපාංග මේ විදියට. හරිද? ඒ කියන්නේ මේ අපි කතා කරන විදියට වර්ගීකරණය කරන්න ප්‍රධානතම හේතුව උනේ මොකක්ද? ප්‍රධානම හේතුව උනේ අදාළ උපාංගය හරහා මොනා කරන ආකාරයද? අදාළ උපාංගය හරහා දත්ත ලබා ගන්න ආකාරය මත මොනා වෙලාද? පදනම් වෙලා දත්ත ලබා ගන්න ආකාරය අනුව. එතකොට අපි දැක්කා චුම්බක මාධ්‍ය උපාංගවලදී දත්ත ලබා ගැනීම සිද්ධ වුණේ චුම්බක ක්ෂේත්‍රයන් ආධාරයෙන්. එමත් අපි කියනවා magnetic fields ආධාරයෙන්. අන්න ඒ වගේම මෙන්න මේ ප්‍රකාශ මාධ්‍ය උපාංගවලදී දත්ත කියවීම සහ ලිවීම, ඒ කියන්නේ data එළියට ගන්න එක සහ data store කරන එක සිද්ධ කරන්නේ මොකක් භාවිතයෙන්ද? ප්‍රකාශ මාධ්‍යයන් ඔප්ටිකල් මීඩියා. එහෙමත් නැත්නම් ඔකට අපි තව වචනක් කියන මොකක්ද? ආලෝකය ආධාරයෙන්. හරිද? මොකද ආධාරය? ආලෝකයේ ආධාරයෙන් තමයි ප්‍රකාශ මාධ්‍යයේදී ප්‍රකාශ මාධ්‍ය උපාංගවල අපි දත්ත ලබා ගැනීම
සිද්ධ කරන්නේ. උදාහරණයක් විදියට දැන් ප්‍රකාශ මාධ්‍ය උපාංග යටතේ ඔයාට ඉගෙන ගන්න තියෙනවා devices තුනක් ගැන. පළවෙනි එක CD, දෙක DVD, තුන ඇවිල්ලා Blu-ray තැටි. Blu-ray Blu-ray disc. හරිද? මේ ඔක්කොම එකම විදියට ක්‍රියා කරන්නේ. CD කියන එකට අපි සිංහලෙන් කියනවා සංයුක්ත තැටි. මේවා වෙනස පැහැදිලි කරන්නම්. මේකට අපි කියනවා සංඛ්‍යාංක බහුවිධ තැටි. බහුවිධ තැටි DVD වලට. අර දැන් මේ වචනේ තේරුම ඇවිල්ලා digital versatile disc. අන්න ඕක තමයි කෙටියෙන් අපි DVD කියලා අරගෙන තියෙන්නේ. මේකට අපි කියනවා compact disc. right. එතකොට දැන් මෙන්න මේ උපාංග තුනේම හරිද? මෙන්න මේ කියන උපාංග තුනම අයත් වෙන්නේ මොනවටද? ප්‍රකාශ මාධ්‍ය කියන උපාංග ගණයට තමයි මේ තුනම අයත් වෙන්නේ. එතකොට මේගොල්ලොන්ගේ තියෙන විශේෂත්වය ඇවිල්ලා මේ උපාංග තුනේම ගබඩා කරන දත්ත නැවත ලබා ගැනීම සහ දත්ත ගබඩා කිරීම අපි සිද්ධ කරන ළමයි ආලෝක කිරණයක් භාවිතයෙන්. ඒ නිසා තමයි අපි මේකට කියන්නේ මොකක් කියලාද? ප්‍රකාශ මාධ්‍ය උපාංග කියලා. මේකෙදි අදාළ ආලෝක කිරණය විදියට භාවිතා කරන්න මොකක්ද? ලේසර් කදම්බයක්. ලේසර් බීම් එකක්. ලේසර් කදම්බයක් තමයි මොනා කරන්නේද? ලේසර් කදම්බයක් භාවිතයෙන් තමයි අපි මොනා කරන්නේද? මේකෙදි අදාළ දත්ත ලේසර් බීම් එකක්. අදාළ දත්ත කියවීම සහ ලිවීම සිද්ධ කරන්න. උතනදී ඇත්තට මෙන්න මෙහෙම වැඩ. මේක ඔයාලට තේරෙන විදියට කියන්න. දැන් CD එකක් ගත්තන් පස්සේ ඔන්න ඔහොමනේ ළමයි CD තැටියෙ එන්නේ. මම මේක ඔයාලට තේරෙන මට්ටමේ පැහැදිලි කරන්න උත්සාහ කරන්නම්. හරිද? ඔයාගේ මට්ටමට අදාළව. දැන් මේ CD එකේ යටපැත්ත ඔයගොල්ලෝ දන්නවද? CD එක දෙපැත්තක් තියෙනවා. අර දිලිසෙන පැත්තක් තියෙන්නේ. අන්නේ දිලිසෙන පැත්ත තමයි අපි දත්ත ගබඩා කරන්න සහ දත්ත නැවත ලබා ගන්න භාවිත කරන්නේ. මෙතකදී කරන්නේ අපි දැන් අර DVD player එක ඇතුලේ තියෙන ලේසර් කිරණ නිකුත් කරන උපකරණයක්. හරිද? ඔන්න ඔය ලේසර් කිරණ නිකුත් කරන උපකරණයෙන් අපි මොකද කරන්නේ? මේ CD එකට මොනා කරනවද? CD එකට ලේසර් කිරණය ඔන්නෝම වද්දනවා. හරිද? ඔන්නෝම වද්දලා අපි දත්ත ගබඩා කරද්දිත් මේ ලේසර් කිරණේ ආධාරයෙන් තමයි මේ CD එකේ දත්ත ගබඩා කරන්නේ. ඒව නැවත ලබා ගනිද්දිත් අපි මොකද කරන්නේ? ඒව නැවත ලබා ගනිද්දිත් මෙන්න මේ ලේසර් කිරණේ ආධාරයෙන් තමයි දත්ත නැවත ලබා ගැනීම සිද්ධ කරන්නේ. හරිද? ඒ කියන්නේ දත්ත විනාඩියක් දෙන්න. හරිද? ඒ කියන්නේ මේ ලේසර් කිරණය ආධාරයෙන් තමයි මොනවා කරන්නේද? දත්ත ගබඩා කිරීම සහ ලැග් වෙනවා කියලා තියෙනවා. හරිද? ඔය කියන ලේසර් කිරණය ආධාරයෙන් තමයි අපි මොනවා කරන්නේද? දත්ත ගබඩා කිරීම සහ දත්ත නැවත ලබා ගැනීම කියන කාර්යයන් දෙකම සිද්ධ කරන්න. ඒ කියන්නේ දැන් හිතන්න මේක තියෙන්නේ කොහෙද? මේ ඔක්කොම තියෙන්නේ DVD player එක ඇතුලේ. හරිද? ඔන්න ඔහොම තියෙන DVD player එක තියෙනවා. මෙතනින් තමයි අපිට CD එක ඇතුළට දාන්න තියෙන්නේ. හරිද? මේක ඇතුලේ තියෙන එක ඊට පස්සේ output එකක් විදියට ඇවිල්ලා ඔයාලට TV එකේ හරි අදාළ මොනිටරේ හරි පේනවා. හරිද? DVD එකේ හරි අදාළ CD එකේ හරි තියෙනවා. හරිද? Blu-ray තැටියක වුණත් වෙන්න පුළුවන්. හරිද? මෙතනදී අපිට වැදගත් වෙන්නේ දත්ත ගබඩා කරන්න සහ දත්ත කියවන්න. මොනවා කරන්න මොකද්ද අපි භාවිත කරන්නේ? ලේසර් කිරණයක් ආධාරයෙන් තමයි මේ වැඩේ සිද්ධ කරන්නේ. ඕක වෙන process එක චුට්ටක් අර දැන් ඔයා A level වලට වගේ ආවනම් මම පැහැදිලි කරනවා O level මට්ටමේදී ඔයාට ඒක චුට්ටක් බර වැඩි වගේ. ඒ කියන්නේ ඔතනදී කොහොමද ඇත්තටම ඕක වෙන්නේ කියන කාරණාව. ඒ කියන්නේ ලේසර් කිරණයකින් ඇත්තටම වෙන්නේ ළමයි CD එකක් අපි පුච්චලා තමයි දත්ත ගබඩා කරන්නේ. හරිද දැන්? ඔයාට නිකන් ප්‍රශ්නයක් එනවා නම් CD සහ DVD අතර තියෙන වෙනස මොකද්ද? දෙකම එකයි වගේනේ දැන් සාමාන්‍යයෙන් අපි හිතන්නේ. සමහරු DVD කියන සමහරු CD කියන. ප්‍රධානම වෙනස තමයි ළමයි
CD වලට වඩා DVD වල ධාරිතාවය වැඩි. කැපැසිටි එක වැඩි. මම දැන් ඔයාලට පොත ෂෙයා කරලා පෙන්නන්නම්. හරිද? ඔය CD DVD ප්‍රධාන වශයෙන්ම වෙනස් වෙන තැන තමයි ඔන්න ඕක. හරිද? CD වලට වඩා DVD වල මොකක් වැඩිද? කැපැසිටි එක දාලා තියන්න පුළුවන් දත්ත ප්‍රමාණය වැඩි. හරිද? තව ඊට අමතරව ළමයි මේ CD DVD වල විවිධ වර්ග තියෙනවා. හරිද? CD DVD වල මොනවද තියෙනවද? විවිධ වර්ග තියෙන. කියන උදාහරණයක් විදියට CDR කියලා තියෙනවා. CDRW කියලා තියෙනවා. ඊළඟට DVD-R කියලා තියෙනවා. ඊළඟට DVD-RW කියලා තියෙන. ඔන්න ඔහොම මොනවද තියෙනවද? විවිධ වර්ග තියෙනවා මේ CD සහ DVD වල. හරිද? විවිධ වර්ග තියෙනවා මෙන්න මේ CD සහ හරිද? ඔන්න ඔහොම මේවා වර්ග තියෙනවා. හරිද? දැන් Blu-ray වලත් තියෙනවා. Blu-ray වලත් තියෙනවා දැන්. තව මේ දෙකේම තියෙනවා CD-ROM කියලා જાතියක් තියෙනවා. DVD වලත් එහෙමයි DVD-ROM විවිධ වර්ග. දැන් Blu-ray තැටි ගත්තත් මෙයාගෙත් තියෙනවා Blu-ray. මෙයාගෙත් තියෙනවා Blu-ray R ඊළඟට Blu-ray Blu-ray RE ඔන්න ඔහොම විවිධ වර්ග තියෙනවා දැන්. ප්‍රධාන වශයෙන් මේ තුන් දෙනාගේ තියෙන වෙනස්කම් මොනවද කියලා ඇහුවොත් ළමයි ප්‍රධාන වශයෙන්ම මේ තැටි තුන මේ ආකාර තුනම ඇවිල්ලා ප්‍රකාශ මාධ්‍ය උපාංග. හැබැයි මේගොල්ලෝ ප්‍රධාන වශයෙන් වෙනස් වෙන තැනක් තමයි ධාරිතාවය. උදාහරණයක් විදියට CD වලට වඩා DVD වල ධාරිතාවය වැඩි. ඊට වඩා ධාරිතාවය Blu-ray වල වැඩි. අර Blu-ray චුට්ටක් අපිට විශේෂ වෙනවා. ඒ තමයි 3D රූප රාමු අපිට Blu-ray තැටි තුල බහුල වශයෙන් ගබඩා කරනවා. හරිද? 3D ඒවා මේ Blu-ray තැටි වල බහුල වශයෙන් ගබඩා කරනවා. අන්න Blu-ray විශේෂ වෙන අවස්ථාවක්. දැන් ඊට අමතරව ගත්තයින් පස්සේ මොනවාද මේ වර්ග? ඔයාට ඊළඟට එන ප්‍රශ්නේ මෙන්න මේවනේ. ළමයි සාමාන්‍යයෙන් CD එකක් ගත්තයින් පස්සේ හරිද? CD එකක් ගත්තයින් පස්සේ ඔය CD එකක තියෙන මෙන්න මේ වර්ගය අනුව එයාගේ දත්ත කියවීමේ සහ ලිවීමේ හැකියාව මොනවා වෙනවද? වෙනස් වෙනවා. කියන්නේ උදාහරණයක් විදියට දැන් ඔයා හිතන්නකෝ ඔයා ගාව තියෙනවා CD ROM කියන ටයිප් එකේ CD එකක්. මෙන්න ඔයා ගාව තියෙන CD එක මේකේ තියෙනවා ෆිල්ම් එකක්. මේක ඇවිල්ලා මොන ටයිප් එකේද? CD ROM. අන්න මොකක්ද මෙතන තියෙන විශේෂත්වය? මේ CD ROM කියන ඒවය ගබඩා කරලා තියෙන දත්ත ඔයාට මොනා කරන්න විතරද පුළුවන්? ඔයාට කියවන්න විතරයි පුළුවන්. හරිද? ඔයාට මේ CD ROM කියන එකේ දාලා තියෙන data ටික ඔයාට මොනා කරන්න පුළුවන්ද? උදාහරණයක් විදිහට මේකේ ඔයා ෆිල්ම් එකක් දාලා තියෙනවා. අන්න ඒ ෆිල්ම් එක ඔයාට මොනා කරන්න පුළුවන්ද? ඔයාට ඒ ෆිල්ම් එක බලන්න විතරයි පුළුවන්. ඔයාට ඒක ඩිලීට් කරන්න, ඒක මකලා ඉවර වෙලා අලුත් ඒවා අලුත් ෆිල්ම් එකක් CD එකේ ස්ටෝර් කරන්න ඒ මොකුත් කරන්න බෑ. ඔයාට මේක මොනා කරන්න පුළුවන්ද? මේ read only memory ROM කියන්නේ read only memory කියවන්න විතරයි. ඒ කියන්නේ ඔයාට ඒකේ තියෙන දේවල් බලන්න විතරයි පුළුවන්. CD ROM වගේමයි මෙන්න මෙයත්. මෙන්න මෙයත්. කවුද මේ DVD ROM? හරිද? CD ROM වගේමයි කවුද? DVD ROM. එයාගෙත් මොකද්ද තියෙන විශේෂත්වය? එයාගෙත් ඔයාට ගබඩා කරලා තියෙන දත්ත මොනා කරන්න විතරද පුළුවන්? ගබඩා කරලා තියෙන දත්ත ඔයාට බලන්න විතරයි පුළුවන්. හරිද? ඒවා දැන් උදාහරණයක් විදිහට මේකේ ගබඩා කරලා තියෙනවා Ben 10 කාටුන් එක. හරිද? ඔයාට ඕන වෙනවා ඔයා දැන් Ben 10 බලලා ඇති වෙලා ඔයාට ඕන වෙන එක මකලා වෙන එකක් දාගන්න. හරිද? ඔයාට ඕන වෙන නිකන් මේක මකලා ඉවරලා මේ තව මොනවද සාමාන්‍යයෙන් තියෙන කාටුන්? තව මොනවද තියෙන සාමාන්‍යයෙන් තියෙන කාටුන්? ඔයාට ඕන වෙනවා ගිරිපුර ඇත්ත වගේ එකක් දාගන්න. අන්න ගිරිපුර ඇත්ත වගේ එකක් දාගන්න ඕන වෙනවා. මොකක් කරන්න පුළුවන්ද? පුළුවන්ද බැයිද? අන්න ඒ වැඩේ කරන්න බෑ. හේතුව මේ CD ROM කියන ටයිප් එක එද්දිම ඒක මොනා කරලාද තියෙන්නේ? ඒක ඒගොල්ලෝ මොනා කරලාද තියෙන්නේ? ඒක ඒගොල්ලෝ කලින්ම ඒකේ අදාළ දත්ත ටික ගබඩා කරලා ඉන්නේ. ඔයාට මුකුත් වෙනස්කම් කරන්න බෑ. හැබැයි මෙන්න මෙහා CDR, DVD-R සහ Blu-ray R ටයිප් තුනම එක වගේමයි. මේ බලන්න. Blu-ray R ධාරිතාවයන් වෙනස්, කැපැසිටි වෙනස්. හරිද? මෙයාගේ ගබඩා කරන්න පුළුවන් ප්‍රමාණයට වඩා මෙයාගේ වැඩි. මෙයාට වඩා මෙයාගේ ගොඩක් වැඩි. අපි ඒක දැන් ප්‍රතික්ෂේප කරලා බලමු. Blu-ray R කියන ටයිප් එක, DVD R කියන ටයිප් එක
CDR මේ R කියන එකේ මොකක්ද ඇත්තටම කියන්නේ R කියන වචනේ තේරුම වෙන්නේ readable readable කියන එක තමයි R කියන වචනේ තේරුම. ඒ කියන්නේ කියවීමේ හැකියාව විතරයි කියන එක. කියවීමට පමණි කියන එක. හැබැයි දැන් ඔයාලට හිතෙන්න පුළුවන් ඉතින් මෙයාගෙත් කියවන්න විතරනේ පුළුවන්. මේකත් ඒ වගේම නෑ. මොකද්ද විශේෂත්වය? මෙන්න මේ CD වේවා DVD වේවා R කියන ටයිප් එකේ එකක් ඔයා ගත්තොත් දැන් ඔයාට ගිරිපුර ඇත්ත දාගන්න ඕන උනානේ. අන්න ඔයාට මේ ටයිප් එකේ DVD එකක්, හිස් CD එකක්, DVD එකක් අරගෙන මේක එකපාරක් පිරෙනකන්, ඒ කියන්නේ මෙයාගේ කැපැසිටි එක එකපාරක් පිරෙනකන් මොනා කරන්න පුළුවන්ද? ඔයාට data store කරන්න පුළුවන්, දත්ත ගබඩා කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒ ගබඩා කරපු ඒවා මොනා කරන්න විතරද පුළුවන්? බලන්න විතරයි පුළුවන්. ඒවට ගිරිපුර ඇත්තෝ මේකට දාන්න බෑනේ අර Ben 10 ගේ CD එකට. ඔයා මොකද කරන්නේ? කඩේට ගිහිල්ලා DVD R කියන ටයිප් එකේ අලුත් DVD එකක් අරගන්නවා, හිස් එකක්. හරිද? අරගෙන ඇවිල්ලා ඔයා මොකද කරන්නේ? අරගෙන ඇවිල්ලා ඉවර වෙලා ඔයාට ඕන වෙනවා දැන් මේකට අර කාටුන් එක දාගන්න. අන්න ඔයා මොකද කරන්නේ? කඩේට ගිහිල්ලා දාලා කාටුන් එක දාගන්නවා. දැන් එකපාරක් සම්පූර්ණයෙන් පිරෙන්න කාටුන් එක දාගත්තායින් පස්සේ ආයි ඔයාට ඒක දැන් ඔයාට ඕන වෙනවා ඒකත් බලලා ඇතිලා වෙන එකක් දාන්න. අන්න මේක මකල වෙන එකක් දාන්න පුළුවන්ද? බෑ. එකපාරක් මොනවා හරි data ටිකක් ගබඩා කරන්න, ඒක සම්පූර්ණයෙන් පිරකම් ගබඩා කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක මොනවා කරන්න විතරද පුළුවන්? readable කියවන්න බලන්න විතරයි පුළුවන්. හරිද? ඊට පස්සේ ආයි එකකින් ඔයාලට මුකුත් කරන්න, ආයි ඒකේ තියෙනවා මකලා අයින් කරලා අන්න ඒ මුකුත් කරන්න බෑ. අන්න readable කියන type එකේ තියෙන විශේෂත්වය. හරිද? අන්න readable කියන type එකේ තියෙන විශේෂත්වය. එතකොට මොකද්ද මේ RW කතන්දරේ? RW මොකද්ද RW කියලා කියන්නේ? RW කියලා කියන්නේ rewritable කියන එක. හරිද? rewritable ඒ කියන්නේ නැවත ලිවීම කියන එක. අන්න ඔයා ගාව තියෙන CD එක CD RW හරි DVD RW හරි නම් ඔයාට මොකක් කරන්න පුළුවන්ද? ඔයාට අදාළ DVD එකේ තියෙන දත්ත දෙවා එකපාරක් ගිරිපුර ඇත්ත දැම්ම හිතන්නකො ඔන්න DVD RW එකකට එකපාරක් සම්පූර්ණයෙන් පිරෙනකන් දැම්මා. ඔයාට ඕන වෙන එක මකලා වෙන එකක් දාන්න පුළුවන්ද බැයිද? පුළුවන්. ඇයි ඒ? මෙයාගේ ගබඩා කරපු ඒවා ඉවත් කරලා වෙන ඒවා ගබඩා කරන්න පුළුවන්. ඔහොම වාර කීපයක් මොනා කරන්න පුළුවන්ද මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. හැබැයි ඔයාට ඕන තරම් වාර ගාණක් ওই වැඩේ කරන්න පුළුවන්ද? අන්න එහෙම කරන්න බෑ. හරිද? සීමිත වාර ගාණක්, ඒ කියන්නේ යම් කිසි වාර ගාණක් ওই වැඩේ කරගෙන යන්න පුළුවන්. හැබැයි ඕන තරම් කරගෙන යන්න බෑ. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට CD වල ඔය වැඩේ කරන්න පුළුවන් වාර ගානට වඩා DVD වල ඔය වැඩේ කරන්න පුළුවන් වාර ගාන වැඩි. ඒක වාර ගාන කොච්චරක්ද කියන එක ඔයා මතක තියාගන්න ඕනේ නෑ. දෙන්නගේ වෙනස්කමක් විදිහට ඔය වාර ගාන වැඩි කියන එක මතක තියාගත්තා නම් ඇති. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට ඔයා CD RW කියන ටයිප් එකක් අරගෙන වාර 10ක් විතර තමයි හිතන්නකෝ ඔයාට. ඒ කියන්නේ ඔයා ගිරිපුරත් දානවා, මකනවා, වෙන කාටුන් එකක් දානවා, ඒක බල්ලි ඉවරලා ආයි වෙන එකක් දානවා. අන්න ඕව මක මොනවා කරනවද? නැවත නැවත දත්ත ගබඩා කරමින් ඒක පාවිච්චි කරනවා. ඔයා හිතන්න 10 පාරක් කරා කියලා. අන්න ඒක උපරිම 10 පාරයි නම් DVD එකට පුළුවන් ඊට වඩා වැඩි වාර ගාණක් 50ක් අන්න ඒ වගේ පුළුවන්. හරිද? DVD එකට ඒ වගේ වැඩි වාර ගාණක් පුළුවන්. එතකොට දැන් ආයි බලන්න ROM කියන්නේ මොකක්ද? ගබඩා කරලා තියෙන ඒවා කියවන්න විතරයි. ඒකේ ඔයාට ගබඩා කරන්නත් බෑ. ගබඩා කරලා තියෙන ඒවා කියවන්න ඔයාට බලන්න විතරයි පුළුවන්. R එකේ එකපාරක් ගබඩා කරලා ඊට පස්සේ දිගටම බැලුව එක. දිගටම බැලුව එක. හරි තීන තාක්කල් බැලුව එක. මේකේ ඔයාට ගබඩා කරපු ඒවා මකල ඉවර වෙලා අලුත් ඒවා ගබඩා කරමින් අන්න දිගටම පාවිච්චි කරන්න පුළුවන්. ගබඩා කරනවා, මකනවා, ආයෙ ගබඩා කරනවා, මකනවා අන්න එහෙම පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ RW කියන ටයිප් එකේ. මෙයා වේවා, මෙයා වේවා. හරිද? CD ද DVD ද Blu-ray ද කියන එක වෙනස් වෙන්නේ මොකෙන්ද? ප්‍රධාන වශයෙන්. ප්‍රධාන වශයෙන් වෙනස් වෙන්නේ ළමයි ධාරිතාවේ. හරිද? ඒවයි ගබඩා කරන්න තියාගන්න පුළුවන් දේවල් ප්‍රමාණය. උදාහරණයක් විදිහට CD එකක එක කාටුන් එකයි නම් මේකේ කාටුන් දෙකක් තුනක් පුළුවන්. හරිද? මෙයාගේ කාටුන් 20ක් විතර පුළුවන්. අන්න ඒ වගේ. හරිද? මම නිකන් අර වාට තේරෙන වචන වලින් කියන්නේ ධාරිතාවයන් තාම ඔයගොල්ලන්ට කතා කරේ නැති නිසා. ඊළඟට මොකද මෙන්න මේ RE කියන ටයිප් එක මෙයත් ඇවිල්ලා මේ වගේමයි. හරිද? මේක කියන්නේ erasable කියන එක. හරිද? re-erasable කියන එක. මේකෙන් කියන්නේ re-erasable කියන එක. දැන් මෙයත් ඇවිල්ලා මේ වගේමයි RW වගේමයි. හරිද? හැබැයි විශේෂත්වය ඇවිල්ලා මේ දෙන්නගෙම
ඔයාට දත්ත ගබඩා කරපේවා මකලා ඉවර වෙලා ආයි අලුතෙන් ගබඩා කරන්න පුළුවන් වාර ගාණක් තියෙනවනේ. උදාහරණයක් විදියට CD එකේ 10 පාරයිද ඔයා 10 පාරක් ඒ වැඩේ කරන් පස්සේ එතනින් එහාට බෑ. DVD එකේ 20 පාරයි නම් ඔයා 20 පාරක් ඒ වැඩේ කරන් පස්සේ එතනින් එහාට බෑ. හැබැයි මෙයාගේ අනන්ත වාර ගාණක්. අන්න ඒක මොකක් වෙනවද? වාර ගාණ මේකේ වැඩි. ඒ නිසා තමයි Blu-ray තැටි චුට්ටක් විශේෂ. මම ඇවිල්ලා CD වගේම ඔයාලට පිටට බැලුවම මේවා වෙනසක් හොයාගන්න බෑ. ඔක්කොම නිකන් අර රවුන්ඩ් තැටි. හරිද? හැබැයි මේකේ මොනා කරන්න පුළුවන්ද? අනන්ත වාර ගාණක් දත්ත ලියමින් නැවත ගබඩා කරමින් මේක වාට මොනා කරන්න පුළුවන්ද? භාවිත කරන්න හැකියාව තියෙනවා. හරිද? භාවිත කරන්න හැකියාව තියෙනවා. හරිද? රයිට්. අපි චුට්ටක් බලමු පොත ෂෙයා කරලා මේක. හරිද? රයිට්. මේ බලන්නකෝ. ඔන්න බලන්න. මේ බලන්න. බලන්න. දත්ත අංකිත ලෙස තැටිවල ගබඩා කර ඇති අතර ලේසර් කිරණ මගින් දත්ත කියවීම හා ලිවීම සිදුවන බැවින් ප්‍රකාශ මාධ්‍ය ලෙස ඇදින් යන දැක්කද ලේසර් කිරණ භාවිතයෙන් දත්ත කියවීමයි ලිවීමයි කරන නිසා තමයි මේකට මොකක් කියන්නේද ප්‍රකාශ මාධ්‍ය උපාංග කියලා කියන්නේ ඔප්ටිකල් මීඩියා ඩිවයිසස් කියලා කියන්නේ ඊළඟට කියනවා දත්ත සහ තොරතුරු එහා මෙහා ගෙන යාම සඳහා බහුල වශයෙන් යොදා ගනු ලැබේ කියලා කියනවා. අන්න දත්ත එහා මෙහා ගෙනියන්න මේවා බහුල වශයෙන් යොදා ගන්නවා කියලා කියනවා. හරිද? ඊට පස්සේ කියනවා මේවා ප්‍රකාශ තැටි වර්ග කීපයක් ඇත. ඉන් සමහරක් පහත දැක්වේ කියලා කියනවා. රයිට්? මුලින්ම අපි මේ වර්ග ටික කතා කරලා ඉමුකෝ බලන්න. නෑ වර්ග ටික කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් ඔයා මෙන්න මේ ප්‍රකාශ මාධ්‍ය උපාංග කියලා දාලා මේක පොඩ්ඩක් ලියා ගන්න මුලින්. ඔප්ටිකල් මීඩියා කියලා දාන්න මාතෘකාව ප්‍රකාශ මාධ්‍ය උපාංග කියලා දාන්න මෙන්න මේක ලියන්නකො මේ ටික මම මේ හයිලයිට් කරන ටික මේවා ඇයි ප්‍රකාශ මාධ්‍ය උපාංග විදියට හඳුන්වන්නේ කියලා ඕක ලියන්න මුලින්ම ටක් ගාලා රෙකෝඩින් බලන අය වීඩියෝ එක පෝස් කරලා ලියන්න මම රෙකෝඩින් එක ඕෆ් කරනවා වීඩියෝ එක වෙලාවට හරිනේ රයිට් රෙකෝඩින් බලලා දැන් බලන්න එපා මොකද වෙන්නේ කියලා ඔයා රෙකෝඩින් එක පෝස් කරලා ඉවර වෙලා ඕක ලියලා ඉවරලා ඊට පස්සේ රෙකෝඩින් එක ප්ලේ කරන්න ඊළඟට බලන්න මෙන්න මේවා ටයිප් ඔන්න බලන්න දැන් බලන්න මේවා ප්‍රධාන වශයෙන් වෙනස් වෙන තැන් අර RWA ටික අපි කතා කරානේ. ඔන්න බලන්න ප්‍රධාන වශයෙන් වෙනස් වෙන දැන් මේ බලන්න. මෙන්න CD වලට අදාළ type 3ක් මෙතන දාලා තිනවා. CD type 3. බලන්න CD type 3ේම ධාරිතාවයන් මොකද වෙන්නේ? CD type 3ේම ධාරිතාවයන් මෙගාබයිට් 650යි 900යි අතර. අන්න DVD type 3ේ ධාරිතාවයන් බලන්න. DVD type 3ේ ධාරිතාවයන් GB හරිද ගිගාබයිට් 4.7යි 9.4 දක්වා. දැක්කද ධාරිතාවෙන් තමයි මේ type එක වෙනස් වෙන්නේ. දැන් ඊළඟට බලන්නකො මේ ROM type එක. ලියා ඇති දත්ත සහ තොරතුරු කියවීමට පමණක් යොදා ගැනීම. මේ බලන්න ROM කියන්නේ මොකද්ද? read only memory. මේ බලන්න used only read written data and instructions ලියලා තියෙනවා කියවන්න විතරයි. අන්න ඊළඟට CDR. මේ බලන්න එක්වරක් පමණක් සම්පූර්ණ ධාරිතාවයේ පිරෙනතුරු දත්ත හා තොරතුරු ලිවීමට හැකිය. ඉන් පසු කියවීමට පමණක් යොදා ගැනේ. හරිද? right. මේ බලන්න can be used to write data and information once until the capacity is filled. ධාරිතාවය පිරෙනකන් දත්ත හා තොරතුරු ලියන්න පුළුවන් ඊට පස්සේ බෑ. rewritable එකේ තියෙන විශේෂත්වය මොකද්ද? data which is written on the disk can be erased and rewritten. ගබඩා කරලා තියෙන දත්ත මකලා නැවත ලියන්න පුළුවන්. මේ බලන්න. ලියන ලද දත්ත මකා නැවත ලිවීමේ හැකියාව ඇත කියලා කියනවා. දැන් සංඛ්‍යාංක බහුවිධ තැටිවල DVD ROM වලත් මේ වගේමයි මේ type 3. මේ බලන්නකෝ. ලියා ඇති දත්ත කියවන්න විතරයි. හරිද? use only read. ඊළඟට R කියන type එකේදී මොකද වෙන්නේ? R කියන type එකේදී අර කලින් වගේමයි. එකපාරක් පිරෙනකන් data ලියන්න පුළුවන්. ඊට පස්සේ ඒවා කියවන්න විතර. කියන්නේ ගබඩා කරන්න පුළුවන් එකපාරක් පිරෙනකන් ඊට පස්සේ කියවන්න විතරයි. හරිද මේ? මෙයා වගේමයි මෙයත්. හරිද? මෙයා වගේමයි මෙයත් capacity එක වෙනස්. හරිද? ධාරිතාවය මොකද වෙන්නේ? ධාරිතාවයේ විතරක් මේගොල්ලෝක වෙනස්. හරිද? ධාරිතාවයේ විතරක් මේගොල්ලෝක වෙනස්. ඊළඟට RW කියන type එකේදී මොකද වෙන්නේ? වරක් ලියන ලද දත්ත මකා දමා කීප වාරයක් දත්ත හා තොරතුරු ලිවිය හැක. අන්න RW එකේදී මොකද වෙන්නේ? මේ බලන්න. data which is written on the disk can be erased and rewritten. අරයාගේ වගේමයි.
හරිද? ඔයාලට තේරෙන්න ඕන මෙතන ඔයා තේරුම් ගන්න ඕන වැදගත්ම දේ CD උනත් DVD උනත් ROM ද R ද RW ද කියන එකේ තියෙන ඒ ටයිප් එකේ තියෙන ක්‍රමවේදය මොකද වෙන්නේ? එකයි. හැබැයි CD ද DVD ද කියන එක මත කියන එක වෙනස් වෙනවා. මොකක් මතද? මෙන්න මේ ධාරිතාවය මත මේකෙන් ප්‍රශ්න එක්සෑම් එකට වාගේ අහනවද නැද්ද? අහනවාමයි. ඊළඟට බලන්න විශේෂත්වය ඇවිල්ලා මෙන්න මෙයා. විශේෂත්වය ඇවිල්ලා කවුද? විශේෂත්වය ඇවිල්ලා බ්ලූරේ තැටි. අන්න බ්ලූරේ තැටි වල R කියන කේදී අර කලින් වගේමයි. බ්ලූරේ R කියන ටයිප් එක CDR DVD-R වගේමද? ඔව් ඒ වගේමයි. හැබැයි බ්ලූරේ වල තියෙන විශේෂත්වය ධාරිතාවය බලන්නකෝ මේ. GB 25යි 128යි. අන්න මෙයාටත් වඩා ධාරිතාවය වැඩි. GB 25යි 128යි. අන්න මෙයාගෙත් මොකද වෙන්නේ? ධාරිතාවය කලින්ටත් වඩා වැඩි. හරිද? කලින්ටත් වඩා ධාරිතාවය අරයටත් වඩා වැඩි. හැබැයි මෙයාගේ R කියන ටයිප් එක Blu-ray R කියන ටයිප් එක අර CDR DVD-R වගේමයි. මොකද්ද වෙනස? මොකද්ද තියෙන එක හා සමානකම? දත්ත එකපාරක් ලිව්වයින් පස්සේ මොනා කරන්න පුළුවන්ද? දත්ත එකපාරක් ලිව්වයින් පස්සේ ඒවා ආයි නැවත කියවන්න විතරයි භාවිත කරන්න පුළුවන්. හැබැයි මෙයාගේ විශේෂාකාරයක් තියෙනවා. මොකක්ද? අර කලින් අයගේ නැති. ඒ තමයි Blu-ray recordable erasable කියන එක RE කියලා ටයිප් එකක්. මොකද්ද බලමු මේකෙන් වෙන්නේ. මේ බලන්න. වරක් ලියන ලද දත්ත වලට අමතරව නැවතත් දහස් වාරයක් සම්පූර්ණ ධාරිතාවය පිරිනතුරු දත්ත එකතු කළ හැකිය. ඒ කියන්නේ එකපාරක් data read කරයින් පස්සේ නැවතත් මොනා කරන්න පුළුවන්ද? දහස් වාරයක්. ඒ කියන්නේ විශාල සංඛ්‍යාව විශාල වාර ගණනක් නැවත දත්ත ලියන්න හැකියාව තියෙනවා. මේ බලන්න. More data can be rewritten many times until the capacity is filled. ඒ කියන්නේ ධාරිතාවය පිරෙනකන් නැවත මොනා කරන්න පුළුවන්ද? දත්ත 100,000 වාර ගණනක් ලියන්න පුළුවන්. හරිද? 100,000 වාර ගණනක් ලියන්න පුළුවන්. අන්න විශේෂ ටයිප් එකක්. RE කියන ටයිප් එක. හැබැයි මෙයාගේ තව විශේෂ ආකාරයක් තියෙනවා. Blu-ray 3D. අන්න used to record video. 3D මොකටද අපි ගන්නෙ? 3D වීඩියෝ පටිගත කිරීමට මේවා භාවිත කරනවා 3D ඒවා. හරිද? ඒ කියන්නේ ත්‍රිමානව අපිට රූප රාමු පේන ඒවාට අපි කියනවා 3D කියලා. දැන් සාමාන්‍ය DVD වල තියෙන ළමයි 2D. හරිද? ඒ කියන්නේ ඔයාලට ත්‍රිමාන ගතියක් පේන්නේ නැහනේ. හරිද? දැන් උදාහරණයක් විදියට ඔයාලට මෙතන ඩිස්ක් කියන එකේ ත්‍රිමාන ගතියක් පේනවද? නැහනේ. මෙතන තියෙන CD එකේ ත්‍රිමාන ගතියක් පේන්නේ නැහැ නන්න. මේ වෙලේ 2D. හරිද? ත්‍රිමාන තලයක තියෙන්නේ. අරව ඇවිල්ලා 3D වීඩියෝ රෙකෝඩ් කරන්න වෙනම මෙන්න මේ Blu-ray තැටි භාවිත කරන්න හැකියාව තියෙනවා. හරිද? මම හිතනවා ඔයාලට RW ROM ඔන්න ඔය ටයිප් 3 සහ මෙන්න මෙයාගේ මේ RE සහ 3D කියන ටයිප් 3 පැහැදිලි ඇති කියලා. මතක තියාගන්න ඕන ඔයා. මොකක්ද? CD DVD Blu-ray කියන ඒවා වෙනස් වෙන්නේ මොකක් මතද? ධාරිතාවය මත. හැබැයි මේ CDR ද DVD-R ද Blu-ray-R ද කියන එක තීරණය වෙන්නේ මොකක් මතද? මෙන්න මේ ටයිප් එක මත. R කියලා තිබ්බොත් ඒකෙන් කියන්නේ මොකද්ද? එකපාරක් දත්ත ලිව්වයින් පස්සේ නැවත භාවිත කරන්න පුළුවන් කියන එක විතර. නැවත කියවන්න විතරයි පුළුවන් කියන එක. ඒක CD වලටත් පොදුයි, DVD වලටත් පොදුයි මේ Blu-ray තැටි වලටත් පොදුයි. හරිද? ඊළඟට RW එකත් එහෙමයි. ROM එකත් එහෙමයි. අර Blu-ray වල විතරක් RE කියලා තව අලුත් ටයිප් එකක් තියෙනවා. රයිට්? එතකොට දැන් ඔයා කරන්න ඕන දැන් හැමෝම ගාව අච්චු පොත තියෙනවනේ. දැන් ඔයගොල්ලෝගේ අච්චු පොතෙත් පොඩි වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා. මං හිතන්නේ තාම මේ සමහර අයට හම්බෙලත් ඇති. සමහර අයට අච්චු පොත් හම්බෙලත් ඇති. සමහර අයට හම්බෙලා නැතුවත් ඇති. හරිද? සමහරුන්ට හම්බෙලා තියෙන්න පුළුවන්. සමහරුන්ට හම්බෙලා තියෙන්න පුළුවන්. සමහරුන්ට හම්බෙලා නැති වෙන්නත් පුළුවන්. හරිද? ඒ කියන්නේ ඔයාලට හම්බෙලා තිබ්බත් නැතුව තිබ්බත්. මේ කියන්නේ අලුත් එක මං කියන්නේ පරණ එකක් තියෙනවනේ. ඒ නිසා හැමෝම ටක් ගාලා මෙන්න මේ chart එක ඇඳ ගන්න බලන්න ඔයාගේ පොතේ. මේ chart එක ওই විදිහටම ඇඳ ගන්න. ඇඳ ගනිද්දි මෙන්න මේ රූපය කියන එක විතරක් අඳින්න එපා. ඒක නැතුව අනිත් ටික ඇඳ ගන්න බලන්න ටක් ගාලා. මොකද මේවයින් එක්සෑම් එකට ප්‍රශ්න අහනවා. හරිද? මෙන්න මේ chart එක ටක් ගාලා දාගන්න. දැන් අපි මේ ද්විතීකාචායන උපාංග ටික ඉවරනයින් පස්සේ යනවා පරිගණක පද්ධතියේ ක්‍රියාකාරීත්වය ගැන කතා කරන්න. කම්පියුටර් එකක data process වෙන්නේ කොහොමද කියලා තමයි ඊළඟට ඉගෙන ගන්න තියෙන්නේ. රයිට් ටක් ගාලා ලියන්න බලන්න.
මොකද හේතුව ළමයි මේ ඔයාගේ අලුත් සිලබස් එකට අදාළව ඔයාගේ පොත අප්ඩේට් වෙලා තියෙනවා. හරිද? එතකොට ඔය අලුත් පොතේ ඕගොල්ලොන්ට පළවෙනි පාඩමට අදාළව තව චූටි චූටි අලුත් දේවල් ටිකක් එකතු වෙලා තියෙනවා. අපිට අලුත් පොත හම්බුනායින් පස්සේ අපි ඒ ටික කරමු. දැන්ට සමහර ඉස්කෝලවල අලුත් පොත දීලා තියෙනවා. හැබැයි සමහර ඒවායේ අලුත් පොත දීලා නැහැ තාම. හරිද? ඒ නිසා අපි පොත හම්බුනායින් පස්සේ ඒ වැඩ ටික කරගෙන යමු.
හරිනේ. රයිට්. ඊළඟට. හරිද? රයිට්. ඊළඟට. අවසාන චුම්බක මාධ්‍ය උපාංග වර්ගය. හරිද? අපිට කතා කරන්න තියෙන අවසාන චුම්බක මාධ්‍ය උපාංග වර්ගය ඇවිල්ලා මොකද්ද? අවසාන චුම්බක මාධ්‍ය උපාංග වර්ගය ඇවිල්ලා ඝන තත්වයේ උපාංග solid state disk. ළමයි ඇත්තටම දැන් වර්තමානයේ වෙනකොට මේක චුට්ටක් වා දැනගෙන ඉන්න ඕනේ. චුට්ටක් හොඳට අවධානයෙන් අහගන්නකෝ. අවධානයෙන් අහගන්න. දැන් වර්තමානයේ වෙනකොට ඇත්තටම ද්විතීකාචයන විදියට පරිගණක තුල වේවා ජංගම දුරකථන තුල වේවා ද්විතීකාචයන විදියට වර්තමානයේ වෙනකොට මේ බහුලවම භාවිත කරන උපාංග වර්ගයක් තමයි මෙන්න මේ ඝන තත්ත්වයේ උපාංග කියලා කියන්නේ. හරිද? ඒකට හේතු ගොඩක් තියෙනවා. හේතු සාධක ගොඩක් තියෙනවා. අපි මොනවද කියලා හිමීට කතා කරගෙන යමු. හරිද? දැන් මෙතන අපි චුට්ටක් මේක මකලා දාමු. හරිද? දැන් මෙතන ඇත්තටම අපි දැන් මේ කලින් කතා කරපු වර්ග දෙකම ඒ කියන්නේ චුම්බක මාධ්‍ය උපාංග වේවා ඊළමතරව මොකද්ද ප්‍රකාශ මාධ්‍ය උපාංග වේවා ඔය අපි කතා කරපු වර්ග දෙකම වර්තමානයේ වෙනකොට හරිද? ඒ කියන්නේ දැනට වර්තමානයේ වෙනකොට මොනවා වෙලාද තියෙන්නේ? වර්තමානයේ වෙනකොට ළමයි ඕවා ඇවිල්ලා යල් පැන ගියපු ක්‍රමවේද. ඒ කියන්නේ යල් පැන ගිහිල්ලා කියලා කියන්නේ පරණ ක්‍රමවේද. ඔක හරියට නිකන් ඇවිල්ලා දැන් ඔයගොල්ලෝ දැකලා ඇති. දැන් මිනිස්සු සාමාන්‍යයෙන් එහා මෙහා ගමනාගමනය කරද්දි භාවිත කරන වාහන මොනවාද? මෝටර් සයිකල්. හරිද? ඊට අමතරව ගත්තයින් පස්සේ ත්‍රිවිල්. ඊට අමතරව ගත්තයින් පස්සේ කාර්, බස් වගේ ප්‍රවාහන මාධ්‍යයන්. හැබැයි අපි චුට්ටක් අතීතයට ගියොත් කොහොමද ගියේ? ගොන් කරත්තවල ඊළඟට සාමාන්‍ය පුට් සයිකල් වල ට්‍රැක්ටර් වල අන්න ඒ වගේනේ. දැන් ඒව මොනවා වෙලාද තියෙන්නේ? භාවිතයෙන් ඉවත් වෙලා තියෙන. අන්න ඒ වගේමයි මෙන්න මේ චුම්බක මාධ්‍ය උපාංග සහ ප්‍රකාශ මාධ්‍ය උපාංග මේ වෙනකොට වර්තමානය වෙනකොට නම් ළමයි අපි ද්විතීකාචයන විදියට භාවිත කරන්නේ නෑ. ඒකට හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි දැන් මේ හැම උපාංගයකම ඔය අපි දැන් කතා කරපු උපාංග වර්ග දෙකේම දත්ත කියවීමේ සහ ලිවීමේ වේගය මෙයාට සාපේක්ෂව අඩුයි. හරිද? ඝන තත්ත්වයේ උපාංග වලට සාපේක්ෂව දත්ත කියවීමේ සහ ලිවීමේ වේගය මොකද වෙන්නේ? මේගොල්ලොන්ගේ අඩුයි. ඒ කියන්නේ data ඉක්මනට අපිට ගන්න සහ ස්ටෝර් කරන්න බෑ. හරිද? අනිත් එක තමයි මේ හැම මේ උපාංග වර්ග දෙකේම මොකක් වෙනවද? අපිට දත්ත ගබඩා කරද්දි මේවායේ චලනය වෙන කොටස් වැඩි. හරිද? ඒ කියන්නේ චලනය වෙන දැන් චුම්බක තැටි මොකද මේ අපි හાર્ඩ් ඩිස්ක් එකක් ගත්තොත් හાર્ඩ් ඩිස්ක් එක කැරකෙනවා. අර ඇක්චුවේටර් ආම් එකේ එහෙට මෙහෙට යනවා. අන්න චලනය වෙනවා. එතකොට ඔවා ගෙවීමට ලක් වෙනවා. ශබ්දයක් එනවා. චූටි ශබ්දයක් ඒක නා. ගෙවීමට ලක් වෙන ඔන්න වගේ ප්‍රශ්න තියෙනවා. දැන් CD එකක් වුණත් එහෙම ඒවා චලනය වෙනවා. හරිද? චලනය වෙනවා. හැබැයි මේවා අපි ඝන තත්ත්වයේ උපාංග විදියට හඳුන්වන්නේ මේ ඝන තත්ත්වයේ උපාංග වල එහෙම චලනය වෙන කොටස් මුකුත් නැහැ. හරිද? ඒක තමයි අපි කියන්නේ මේවට solid state. අන්න ඝනව පිහිටනවා. හරිද? චලනය වෙන කොටස් මොනවාක්වත් මෙන්න මේවය නෑ. මේවයේ තියෙන වැදගත්කම තමයි මේ උපාංග වලට සාපේක්ෂව මේගොල්ලෝ මොනවා වෙනවද? මේගොල්ලෝ වේගවත්. හරිද? ඔන්න ප්‍රධාන හේතුව වර්තමානයේ වෙනකොට මේවා අතිශය ජනප්‍රිය වෙන්න. හරිද? අතිශය ජනප්‍රිය වෙන්න හේතු. දැන් හොඳම උදාහරණය ඔයා ළඟ ඔයාගේ තියෙන ওই මොබයිල් ෆෝන් එකේ තියෙන චිප් එක ඇවිල්ලා ඝන තත්ත්වයේ උපාංගය. හරිද? මේවයි ප්‍රධාන හේතුව මෙන්න මේ ආකාර දෙකටම වඩා මේගොල්ලෝ මොනවා වෙනවද? මේගොල්ලෝ වේගවත් සහ මේගොල්ලෝ ප්‍රමාණයෙන් මොනවා වෙනවද? කුඩායි. හරිද? දැන් ඔයාට ඉගෙන ගන්න නැති වුණාට අපි හાર્ඩ් ඩිස්ක් එක වෙනුවට අපි ඔයා හાર્ඩ් ඩිස්ක් එක දන්නවනේ. හાર્ඩ් ඩිස්ක් එකනේ සාමාන්‍යයෙන් පරිගණකයක ප්‍රධාන දිගාචායනයේ විදියට භාවිත කරන්නේ මේන් ස්ටෝරේජ් මේන් සෙකන්ඩරි ස්ටෝරේජ් එක විදියට භාවිත කරන්නේ. දැන් වර්තමානයේ වෙනකොට හાર્ඩ් ඩිස්ක් එකට වඩා අතිශය වේගයෙන් වැඩි ඝන තත්ත්වයේ උපාංග තමයි වර්තමානයේ පරිගණකවල භාවිත කරන්නේ. අපි ඒවට කියන ඔය නම් කියනවා M.2 ඊළඟට NVMe හරිද? ඔන්න ඔය වගේ ආකාරවල තියෙන ඝන තත්ත්වයේ උපාංග. මේවයි තියෙන විශේෂත්වය මේවා ප්‍රමාණයනුත් කුඩායි. චූටි මෙමරි චිප් වගේ. ප්‍රමාණයනුත් කුඩායි මෙයාට වඩා. වේගයනුත් වැඩි. හැබැයි මිලත් වැඩි. මිලත් එහා සමානව වැඩි. හැබැයි වේගයත් මොකද වෙන්නේ? මේගොල්ලොන්ගේ
වැඩි. දැන් ඔයාට ඝන තත්ත්ව උපාංගයට ඉගෙන ගන්න තියෙන උපාංග වර්ග දෙකක් ගැන. මොනවද දෙක? එකක් USB සැනලිදාවක. අපි කියනවා USB flash drive. දෙවැනි එක ඇවිල්ලා මතක කාඩ්පත්. මෙමරි කාඩ් කියලා කියන්නේ. මේවත් පරණ මීට වඩා අලුත් සෑහෙන්න මොඩර්න් ඒවා තමයි මේව ඇවිල්ලා. අලුතෙන් වර්තමානයේ වෙනකොට තියෙන ඒවා තමයි මේ. හරිද? මතක කාඩ්පත්. අපි කියනවා මෙමරි කාඩ්. අර SD කාඩ් කියලා කියන්නේ. මෙමරි කාඩ්. මේවයේ තියෙන විශේෂත්වය මේවයේ එහෙම චලනය වෙන කොටස් මුකුත් නැහැ. මේවයි ඉලෙක්ට්‍රොනික පරිපත තුල තමයි මොනා කරන්නේ? දත්ත ගබඩා කිරීම සහ නැවත ලබා ගැනීම සිද්ධ කරන්නේ. හරිද? මේවය දත්ත මොනා වෙන්නේ? දර චලනය වෙන කොටස් එහෙට මෙහෙට චලනය වෙලා නෙමෙයි දත්ත ගබඩා මේ දත්ත ගබඩා කිරීම සහ ලිවීම සිද්ධ කරන්නේ. නිකන් අදාළ ඩිස්ක් එක ඔත්තේ සාමාන්‍ය විදියට තියෙනවා. ඉලෙක්ට්‍රොනික තරංග ආධාරයෙන් දත්ත ටික ගබඩා කරනවා. ආය අවශ්‍ය වුණා මේ ටික අරගන්න පුළුවන්. මම ඔයාලට නිකන් USB ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් පෙන්නන්න. පොඩ්ඩක් කි. ඔයාලගේ තිබ්බ එකක් මම පෙන්නන්න විනාඩියක් දෙන්න. දැන් හොවා ගන්න නෑ. ඔක පොඩ්ඩක් කේඩ මේට වෙලා මං හම්බුන වෙලාවක පෙන්නන්න. නැත්නම් ඔයගොල්ලෝ ඔක සාමාන්‍යයෙන් දැකලත් ඇති. හරි දාන්න. මේව තමයි මොනා කරන්නේද වර්තමානයේ වෙනකොට. ඒ කියන්නේ මේවටත් වඩා ඇඩ්වාන්ස් ඝන තත්ත්වයේ උපාංග තමයි වර්තමානයේ වෙනකොට භාවිත කරන්නේ. හැබැයි ඔයාලට සිලබස් එක ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේ දෙන්න ගැන. දැන් මේකේ මේ මෙමරි කාඩ් වගේ ඒවා ගොඩක් වෙලාවට ජංගම දුරකථන වල, මොබයිල් ෆෝන් වල. හරිද? මොබයිල් ෆෝන් ඊට අමතරව කැමරාවල තියෙන ෆොටෝස් දාලා තියාගන්න. ඒ වගේ වට මේ මෙමරි කාඩ් භාවිත කරන හේතුව මේ පොඩිනේ. එන්න චූටි චිප්. හරිද? සැලකිය යුතු ධාරිතාවයක් තියෙන පොඩි චිප්. දැන් සාමාන්‍යයෙන් CD එකක සයිස් එක ගත්තොත් මෙන්න මේ වගේ ඇති. නික අතත් තරම් විතර තියෙනවනේ. හැබැයි මේක ඇවිල්ලා ඔන්න වගේ චූටි චිප් එකක්. හැබැයි මෙයාට වඩා මෙයාගේ ධාරිතාවය වැඩි. හරිද? මෙයාගේ වඩා මෙයාගේ ධාරිතාවය වැඩි. පහසුවෙන් එහා මෙහා අරගෙන යන්න පුළුවන්. දැන් CD එකක් අරන් යනවා වගේ නෙමෙයි අරගෙන යනවා සාක්කුවේ දාගෙන යන්න පුළුවන්. හරි දන්න ඔය හේතු නිසා මොකද වෙලා තින්නේ මේවා වර්තමානයේ වෙනකොට අතිශය ජනප්‍රිය වෙලා තියෙනවා. ඔන්න ඔයාලට ඉගෙන ගන්න තියෙන ඝන තත්ත්ව මාධ්‍ය උපාංග දෙක. USB සැනරිදාවක අපි කියනවා මේවට පෙන් ඩ්‍රයිව් කියලා. අර කම්පියුටර් එකට ප්ලග් කරන්න තියෙන පෙන් ඩ්‍රයිව්. හරිද? මට දැන් පෙන්වන්න නෑ ඕක ඇත්තටම. නැත්තම් මම පෙන්වනවා මෙතන තිබ්බා. හරිද? පෙන් ඩ්‍රයිව් ඊළඟට මෙයා ඇවිල්ලා මෙමරි කාඩ් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දැකලා ඇති. හරිද? දැන් වර්තමානයේ වෙනකොට ඇත්තටම ඊටත් වඩා ඇඩ්වාන්ස් මොනවද තියෙනවද? ඊටත් වඩා දියුණු තාක්ෂණයන්ගෙන් යුක්ත මොනවද තියෙනවද? දියුණු තාක්ෂණයන්ගෙන් යුක්ත ඝනතත්ව උපාංග වර්තමානයේ වෙනකොට පරිගණක තුල අදාළ ඩිජිටල් උපාංග තුල ද්විතීක ආචයන විදියට භාවිත කරනවා වර්තමානයේ වෙනකොට. හරිද? අපි ඒවත් චුට්ටක් දැන් පොඩ්ඩක් සර්ච් කරලා බලමු. මොනවද තියෙන ඝනතත්වයේ උපාංග කියලා. මේවා ඇත්තටම දැන් භාවිත වෙන්නේ නැතිම තරම්. කියන්නේ ඇත්තටම නැතිලා අර තියෙන පරණ කම්පියුටර්ස් වල තිබ්බට අලුතෙන් හදන ඒවාට කොහොමත් එන්නේ නැහැ. අලුතෙන් හදන ඒවාට කොහොමත් එන්නේ නැහැ. අර හරියට නිකන් දැන් ඔයාට සාමාන්‍යයෙන් දැනටත් පාරේ ෆුට් සයිකල් බලන්න පුළුවන් නේ. හැබැයි අලුතෙන් ෆුට් සයිකල් හදන ප්‍රමාණය අඩුයි නේද? කියන්නේ දැන් ගොන් කරත් උනත් සමහර විට ඔයගොල්ලෝ ගම්වල වගේ දකින්න තියෙනවා ඇති. හරිද? ගම්වල වගේ ගොන් කරත් තියෙන්න පුළුවන්. හරිද? හැබැයි අලුතෙන් ඔයා හිතනද ගොන් කරත් හදලා හරක් අරගෙන මිනිස්සු අරගෙන නෑ. එහෙම කරන්නේ නෑ. අලුතෙන් හදන්නේ අන්න ඒ වගේ තමයි දැන් මේවත්. මේවා අලුතෙන් නිර්මාණය කරන්නේ නෑ. වර්තමාන වෙනකොට භාවිතයෙන් ඉවත් වෙලා තියෙන්නේ. ඒකට විවිධ හේතු තියෙන. කියන්නේ ගොඩක්ම හේතුත් බලපාපු හේතුවක් තමයි මේවා අර ප්‍රමාණයෙන් නිතා විශාලයි. ඒ වගේම වේගෙත් අඩුයි. දැන් වර්තමානයේ තියෙන ප්‍රමාණයෙන් කුඩායි වේගවත් බවත් වැඩි. එතකොට අපිට අර
පරිගණකයක් ප්‍රමාණය පුළුවන් තරම් කුඩා කරගන්න පුළුවන්. දැන් හිතන්නකෝ දැන් ඉස්සර 1 ටෙරාබයිට් විතර සෝරි කියන්නේ GB 1000ක විතර කම්පියුටර් එකක් කියලා කියන්නේ ටිකක් ලොකු එකක ලොකු හાર્ඩ් ඩිස්ක් කියන්නේ. 1 ටෙරාබයිට් විතර හાર્ඩ් ඩිස්ක් එකක ධාරිතාවය මෙන්න මෙච්චරක් විතර වෙනවනේ. සාමාන්‍යව අතක් තරම් විතර ඇතිනේ. හැබැයි දැන් ඔයාගේ සාමාන්‍ය දැන් ජංගම දුරකථන මොබයිල් ෆෝන් එකකුත් මොබයිල් ෆෝන් සිටන් එනව මොනවාද? GB 1000 විතර කැපැසිටි වල දැන් මොබයිල් ෆෝන් එකම හෙන පොඩි. එතකොට ඕක ඇතුලේ මේ GB 10ට අදාළ ඒ සොලිඩ් ස්ටේට් ඩිස්ක් එකේ මනත ඝන තත්ත්වයේ උපාංගය ඇවිල්ලා මෙන්න මේ චූටි චිප් එකක් වගේ ඔන්න වගේ පොඩි එකක්. හරිද? ඔයා බලන්න දැන් ඉස්සර මෙච්චර ලොකු ඉඩ ප්‍රමාණයක දාපු ඩේටා ටික දැන් මේ වගේ චූටි ඉඩක දාලා තියන්න පුළුවන්. ඉතින් හොඳයි නේ වටනේ මිනිස්සු භාවිත කරන්නේ. හරිද? මම හිතනවා පැහැදිලි ඇති කියලා. අපි චුට්ටක් පොතේ තියෙන ටික ලියලා වැඩිදුර අධ්‍යයනයක් මේ සම්බන්ධයෙන් කරමු. හරිද? පොතේ තියෙන ටික මුලින් ලියාගමු. ඊට පස්සේ අපි වැඩිදුර අධ්‍යයනයක් මේ සම්බන්ධයෙන් කරමු. මේ බලන්න. solid state disk devices ඝන තත්ත්වයේ උපාංග කියනවා. එහා මෙහා ගමන් නොකරන අංග වලින් යුක්ත බැවින් මෙම උපකරණ ඝන තත්ත්වයේ උපාංග ලෙස හඳුන්වයි. ලියා ගන්න බලන්න ඕක මුලින්. Since these devices contain solid parts, ඒ කියන්නේ solid ස්ථාවර කොටස් මේවායි තියෙන්නේ. එහෙම move වෙන, චලනය වෙන කොටස් නැහැ. ඒ නිසා තමයි මේවට කියන්නේ solid state devices කියලා. ලියා ගන්න ඕක මුලින්ම. ඝන තත්ත්වයේ උපාංග වේ. හරිද? right. ඕක ලියා ගන්න මුලින්ම. හරිද? ඊළඟට ඕක ලියාගෙන ඊළඟට තියෙනවා මේ USB flash drive. අපි කියන්නේ ওই pen drive කියලා අන්න. මේ දාලා තියෙන මෙන්න මේ වගේම එකක් තමයි මං ගාව තියෙන. මට දැන් ඔයාලට පෙන්වන්න එකක් නැහැනේ. පෙන්වන්න විදියක් නැහැ. ඉන්න බලන්න තියනවාද කියලා. ඔන්න ඔය වගේමයි ඕකත්. අන්න දැක්කද අර මයික් එක ඔෆ් වෙලා තිබිලා තියෙන. දැක්කද පොතේ තිබ්බ එක වගේමයි මේ. මෙන්න මේ වගේමයි නේද මේ? මෙයා වගේමයි නේද? අන්න USB සැනරි දාවක. මොකද කියන්නේ? This has become very popular secondary storage device due to the it is portability and ability to read and write data fast. අන්න දැක්කද? දත්ත වේගයෙන් කියවන්න සහ ලියන්න පුළුවන් නිසා මේව මොනවා වෙලා තියෙනවද? මේවා වර්තමානයේ වෙනකොට අතිශය ජනප්‍රිය වෙලා තියෙනවා. හරිද? වර්තමානයේ වෙනකොට අතිශය ජනප්‍රිය වෙලා තියෙනවා. ඊළඟට මේක බලන්නකො මෙමරි කාඩ්. මතක කාඩ් පත් බලන්න මේ USB සැනලිදාවක හා සමාන ක්‍රියාකාරීත්වයක් ඇති එහෙත් පරිගණකයට සම්බන්ධ කිරීමේ තාක්ෂණයෙන් වෙනස් වෙනවා. මේවා පරිගණකයට සම්බන්ධ කිරීමේ තාක්ෂණයෙන් වෙනස් වෙනවා. ඇයි ඒ? දැන් අරව සම්බන්ධ කරන්නේ USB පෝට් එකට. මේකට තියෙන එන චූටි චිප් එකක්. හරිද? පොඩි චිප් එකක්. පොඩි ඉඩ ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඊළඟට කියනවා එහෙත් සංගත වෙනස් වෙන අතර ප්‍රමාණයෙන්ද කුඩාය. ඩිජිටල් කැමරා ජංගම දුරකථන සහ පරිගණක ක්‍රීඩා උපක්‍රම ආදී යොදා ගැනීම කියලා කියනවා. මෙන්න මේ ටික ලිව්වනම් ඇති. මතක කාඩ් පත් වලට අදාළව මේ ටික. ඔය අපි SD කාඩ් කියලා කියන්නේ secure digital card. ආරක්ෂා සහිත අංකිත කාඩ් පත් කියන එක තමයි SD කාඩ් කියලා කියන්නේ. හරිද? ඔය ටික ලියා ගන්න බලන්න මුලින්ම. ඔය ටික ලියා ගන්න. ඊට පස්සේ අපි බලමු modern SSD මොනවද කියලා. වර්තමානයේ වෙනකොට තියෙන SSD දැන්. ඇත්තටම ළමයි මීටත් වඩා විවිධ උදාහරණ අපිට ගන්න පුළුවන් වර්තමානයේ වෙනකොට භාවිත කරන්න තියෙන. හරිද? අපි ඒව චුට්ටක් බලමු. නැත්නම් ලියන්න කලින් බලලෙමුද? අපි ලියන්න කලින් බලලෙමුද? අපි නිකන් chat GPT දාලා හරිද? AI වලින් අහලා බලමු ලියන්න කලින් මේක බලලිමු අපි. මේ බලන්න. අපි අහමු මෙයාගෙන් what are the modern SSD
types මේ ඇවිල්ලා කෘත්‍රිම බුද්ධිය කියලා අපි කියනවා chat GPT මේකෙන් ඔයගොල්ලන්ට ලෝකේ තියෙන ඕන ප්‍රශ්නයක් අහලා ඕනම දෙයක් ගැන දැනගන්න පුළුවන් මෙයාට ඉංග්‍රීසියෙන් ටයිප් කරලා මම මේක පාවිච්චි කරන හැටි ගැන ඉස්සරහට වාට හිමීට කියලා දෙන්න. අන්න අපි ඇහුවා මෙයාගෙන් මොනවාද ලෝකේ දැනට තියෙන අලුත් SSD type solid state device මෙන්න මේ බලන්න SATA SSD හරිද older but still use මේකත් පරණයිලු දැක්කද ඊළඟට මේ NVMe අර මං කිව්වේ අන්න ස්පීඩ් එක වැඩි මේවට වඩා ස්පීඩ් එක වැඩි ඊළඟට M.2 SSD දැක්කද M.2 ඊළඟට U.2 හරිද ඊළඟට external SSD දර අර මෙමරි චිප් වගේව ඇත්තෙත් නෑ මේවා මේ බලන්න මෙන්න මේ වගේව මේ බලන්න මම පෙන්නන්න අපි බලමු M.2 එකක් ඉන්නවට පෙන්නන්න ආන්න දැක්කද මේ තියෙන M.2 SSD එක පොඩි මෙමරි චිප් එකක් හරිද මේවා තමයි දැන් hard disk වෙනුවට භාවිත කරන්නේ හරිද මේවා තමයි hard disk වෙනුවට භාවිත කරන්නේ විශේෂත්වය මොකද්ද දන්නවද ළමයි සාමාන්‍යයෙන් M.2 එකක් hard disk එකකට වඩා 4 ගුණයකට වඩා වේගවත් අපි කියමු මෙයාට කම්පෙයාර් කරන්න කියලා HDD vs M.2 කම්පෙයාර් කරොත් මෙයා අපිට පෙන්නනවා ස්පීඩ් එකේ වෙනස හරිද මේ බලන්න ස්පීඩ් එක බලන්න මේ very fast කියලා කියනවා හරිද අතිශය වේගවත් කියලා කියනවා තප්පරයට මෙගාබයිට් 7000කට වඩා වැඩියෙන් මෙයාට data read කරන්න පුළුවන් හැබැයි ඔයා අර ඉගෙන ගත්ත hard disk එක තියෙන්නේ secondary storage වල මුලින්ම ඉගෙන ගත්ත යන්න යාට පුළුවන් තප්පරයට මෙගාබයිට් කීයද 160ක් වගේ වේගයකින් තමයි යාට ක්‍රියා කරන්න පුළුවන් තප්පරයට මෙගාබයිට් 160 කියන්නේ 100,000 ගුණයකටත් වඩා වේගවත් හරිද සෑහෙන්න වේගවත් හරිද ඉතා වේගවත් හැබැයි ප්‍රමාණයෙන් ඉතා කුඩායි හැබැයි වේගවත් බව ඉතා අධිකයි ඒ නිසා වර්තමානයේ වෙනකොට අපි මේවා තමයි ද්විතීකාචායන විදියට පරිගණකවල භාවිත කරන්නේ මෙන්න මේවා ගන්න නෑ මේ මම නිකන් ඔයාලට hard disk එකකුත් මෙතන පෙන්නන්නම් හරිද මේ තියෙන දැන් බලන්න hard disk මෙන්න බලන්න මේ තියෙන hard disk එක දැන් මෙන්න මේ වගේම තමයි use කරන්නේ හරිද මෙන්න තියෙනවා hard disk එක බලන්න ලොකුයි දැන් මේක අර එක සමාන නෑ මේක එන පොඩි chip එක හරිද වර්තමානයේ වෙනකොට භාවිත කරන්නේ මොනවද මෙන්න මේ SSD type තමයි භාවිත කරන්නේ හරිද ඔන්නවට පැහැදිලි ඇති වර්තමානයේ වෙනකොට භාවිත කරන ඒවත් චුට්ටක් පෙන්නුවා හරිද right මේක ලියා ගන්න බලන්න
right හරිනේ හරි එතකොට දැන් අපිට ඊළඟට ඉතුරු වෙලා තියෙන කතා කරන්න දැන් ඔයාලට මතක ඇති ළමයි අපි මේ කොටසට ආවේ ඇත්තටම මෙන්න මේ කෑල්ල කතා කරන්න ඕන නිසානේ මෙන්න මෙතනනේ මේ ටික මග ඇරලා තමයි අපි මෙතනට ආවේ හරිද මෙන්න මේ පරිගණකයක ක්‍රියාකාරීත්වය මේ functions of computer system කියන එකේ අපි දැන් මේ කතා කරේ මෙන්න මේ main memory කොටසයි secondary memory කොටසයි එතකොට දැන් අපිට පුළුවන් මොකක් කරන්නද functions of computer system එකක් වැඩ කරන හැටි ඉගෙන ගන්න. මොකද හේතුව ඔයාට input devices ගැන idea එකක් තියෙනවා. අපි තාම කතා කරේ නැහැ. හැබැයි idea එකක් තියෙනවානේ. output devices ගැන idea එකක් තියෙනවා. process එක ගැන අපි කතා කරා. main memory ගැන දැන් කතා කරා. secondary memory ගැන කතා කරා. දැන් අපිට පුළුවන් මොකක් කරන්නද? සම්පූර්ණ computer system එකේ ක්‍රියාකාරීත්වය ගැන කතා කරන්න. ඒක අපි වෙනම රෙකෝඩින් එකක් විදිහට කතා කරමු. ඒ ටික ලස්සනට කොහොමද කම්පියුටර් එකක් ඇතුලේ data and instructions දුන්නම අදාළ කාර්යයන් ටික සිද්ධ වෙන්නේ කියලා අපි ඊළඟට කතා කරමු. right?